මල්ලි ඔයාගේ නම කියන්නකෝ. මගේ නම සදීප හේෂා. සදීප හේෂා. ඔයා නම කොහෙද? අවිස්සාව. අවිස්සාව. ඔයා 24. ඔයා 24 නම් ඔයා ඔයා ජොබ් එකට යනවා. දැන් මං ඔයාට කරගෙන කියන්නම් ඔයා යන්නේ මොකටද කියන්නකෝ? ක්ලීන් ජොබ් එකට ආවා. හවුස් කීපින් ක්ලීනින් තියෙන්නේ. දැන් මං ඔයාව HR එකටම එක් කරගෙන ගිහිල්ලා ඇග්‍රීමන්ට් ලෙටර් ඔක්කොම සයින් කරලා ඒ ඔක්කොම වැඩ ටික ක්ලියර් කරනවා. ඔයාට මල්ලි කම්පැනි එකෙන් ඩිරාම් 1200 බේසික් පඩිය හම්බ වෙනවා. ඔයාට ඔයා මාව දැකලත් නෑ මල්ලි ඔයා TikTok එකේ. අනිත් එක ඒකත් මෙන්ෂන් කරන්න ඕනේ මේ වෙලාවේ කියන්න ඕනේ මොකද දන්නවද? ඔයත් ට්‍රැවල් එකට සල්ලි දීලා එතෙන්දී ඔයාට චීටින් කරලා ඔයා ඒකටත් අහු වෙලා ආයිත් මාව විශ්වාස කරලා ඔයගොල්ලෝ අම්මා කෙනෙක් ඉන්නවා ඩුබායි වල. ඒ හැමෝම මාව විශ්වාස කරලා තමයි ඔයා ආවේ. ඔයාට දවස් කීයක් ගියාද මල්ලි මෙහෙට එන්න? මම ගියේ දවස් 4ක්. දවස් 4. ඒ දවස් 4 ඇතුළත.